කොහෙන්වත්. ජීවිතේ කිසි කෙනෙකුට බොරුවක් කරන්න පුරුදු වෙන්න එපා. බොරුවක් කරනකොට මොකක්ද වෙන්නේ? ඒකට මොකක්ද අර කියන්නේ බජාර් භාෂාවෙන්? අර බූට් එක තියෙනවනේ. ඒ කවදාවත් බොරුවක් කරන්න පුරුදු වෙන්න එපා. බොරුවක් කරනකොට වෙන්නේ අනෙක මොකක්ද වෙන්නේ? අනෙක රැවටෙන එක නෙවෙන්නේ. ඇත්තෝ දන්නවද අනෙක රවට්ටපුවාම අපිට කොහොමද මේවා ගෙවන්න වෙන්නේ කියලා? අපි රැවටෙනවා. මේ සංසාරේ කවදා හරි අපි රැවටෙනවා. අර සත්තු දඩයම් කරන බොහෝ දෙනා අර මාළුවෙක් අල්ලන්න වුණත් දාන්නේ ඇම දානව නේද? ඇමට මොනාද දාන්නේ මාළුව රවට්ටන්න? මොකක් හරි එක්කෝ ඒ සතා කන කෑමක්. එහෙම නැත්නම් ඒ කෑමක් විදිහට තියෙන ප්ලාස්ටික් කෑල්ල. අර කෑමට රැවටිලා ගිහිල්ලා කෑම අල්ල ගන්නවා. ඒක කටින්මයි සිද්ධ වෙන්නේ. ඒක ජීවිතේ විනාශ වෙන්න පුළුවන්. අර කිසි කෙනෙක් කවදාවත් මං කියන්නේ මේ පෙම්වතුන් පෙම්වතියන් පමණක් නෙමෙයි. ඔය ජීවිතේ කවදාවත් කිසි කෙනෙක් ලැජ්ජාවට පත් කරන්න එපා. අර හැම වෙලේම බලන්න ඕන මේ දේ මට වුණා නම් කියන තැන. මේ වේදනාව මේ දුක මට විඳින්න වුණා නම් කියන එක. ජීවිතේ පුරුදු වෙන්න. නිරන්තරයෙන් අනෙකාගේ ගරුත්වය කියන එක ආරක්ෂා කරන්න. නිරන්තරයෙන් අනෙකාගේ ගෞරවය කියන එක ආරක්ෂා කරන්න. ඔක පැත්තන්ට කරගන්නම බැරි වෙන්න හේතුව තමයි ආදරයක් නැතිකම..